Hello guys, welcome to my YouTube channel. ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ අපේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් උන අද වීඩියෝදී අපි කතා කරන්න යන්නේ Android OS සම්බන්ධ පුංචි trick එකක් ගැන. ඉතින් ඒක තමයි ඔයාලගේ Android OS එක use කරනකොට උදාහරණයක් විදිහට Drock OS, Phoenix OS ROG, ඊට පස්සේ App Store OS, ඒ වගේ OS ගොඩක් තියෙනවා. ඉතින් මේ OS ඔක්කොටම වගේ හරියන trick එකක් තමයි අද ගෙනලා තින්නේ. ඉතින් මේ වෙන මොකක්වත් නෙමෙයි අලුත් Keymapper version එකක් තමයි මේ ගෙනලා තින්නේ Drock Keymapper එකේ. ඉතින් කලින් පාර Drock Keymapper එක අපි ගත්තොත් ඒකේ bugs කීපයක් අපිට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් මෙදා පාර මේ bugs ඔක්කොම ටික fix කරලා හරිම ස්ටේබල් විදිහට තමයි මේ OS Keymapper එක අපි ගෙනල්ලා තියෙන්නේ. ඉතින් වීඩියෝට ගිහිල්ලා අපි වැඩි විස්තර කතා කරමු. අපේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අපි යමු වීඩියෝ එකට. ඉතින් යාළුවෝ මෙන්න මේක තමයි අපේ Drock Keymapper එක කියන්නේ. ඉතින් මතක තියාගන්න ඔයාලට මම recommend කරනවා මේ Drock Keymapper එක Drock OS එකත් එක්ක use කරනවා නම් ගොඩක් හොඳයි. එහෙමයි කියලා මම කියන්නේ අනිත් OS වලට මේක support නැහැ කියලා. අනිවාර්යයෙන්ම support කරනවා. ඒත් මම recommend කරන්නේ ඔයාලට මේක Drock OS එකත් එක්ක use කරන්න කියලා. හරි ඉතින් ඔක්කොම කලින් ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕන මේ link to SD කියන ඇප්ලිකේෂන් එක. ඉතින් මේක ඔයාලට Play Store එකේ search එකක් දාලා ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේකට ඇවිල්ලා ඔයා යන්න ඕන ඔයාගේ දැනට තියෙන Gamehelper එක හොයාගෙන. ඉතින් මේක කෙනාගෙන් කෙනාට වෙනස් වෙන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට මගේ තියෙන මෙතන Drock Keymapper එක. තව කෙනෙක්ගේ Gamehelper එක තියෙන්න පුළුවන්. තව කෙනෙක්ගේ Octopus එක තියෙන්න පුළුවන්. ඉතින් ඔයාලා ඔයාගේ නම හොයාගෙන යන්න වෙනවා. ඉතින් මගේ Drock Keymapper එක පටන් ගන්න D අකුරෙන් හින්දා ඉතින් මට D අකුර තියෙන section එකේ මේක මුලින්ම බලා ගන්න පුළුවන්. ඉතින් මේකට ඔයා click කරන්න. click කළා මේ ඉරිතුන ඔබලා මෙන්න මේක uninstall කියන එක උඩ click කරගන්න. uninstall කරලා පස්සේ ඔයාලා අනිවාර්යයෙන්ම ඔයාලගේ PC එක එකපාරක් restart කරගෙන එන්න මතක ඇතුව. හරි. ඕන දැන් මම මගේ PC එක restart කරගෙන තමයි ඇවිල්ලා තින්නේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම ඔයාලට description එකේ සහ පළවෙනි comment එකේ දීලා තියෙන link එකෙන් එන්න. ඒ link එකෙන් ආවම ඔයාලට මෙන්න මේ files ටික download කරගන්න පුළුවන් වෙයි. ඉතින් මෙන්න මේ files ටික තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන මෙතන files කියලා folder එකක් තියෙනවා. ඒවා අපේ Drock Keymapper එක තියෙනවා. ඊට පස්සේ fx.apk එක තියෙනවා. ඉතින් මේ fx කියන එක ඔයාලා install කරගෙන නැත්නම් install කරගන්න. ඔයාලට පේන මේ මම මේ file browser එක තමයි මේ fx කියලා කියන්නේ. ඉතින් මේක හරිම ලේසි. අනිවාර්යයෙන් මේක ඕනි වෙනවා අපිට Drock Keymapper එක install කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ apk එක නිකම් මේ double click කරලා නෙමෙයි install කරගන්න තියෙන්නේ. ඔයාලට තියෙන්නේ වෙන trick එකකින් මේක install කරගන්න. ඉතින් ඉස්සලාම APK එකට ක්ලික් කරගෙන මෙන්න මෙතන copy කරගන්න. ඊට පස්සේ මේ new window කියන එකට ක්ලික් කරලා ඔයා යන්න ඕනේ මේ system root කියන එකට. ඉතින් මෙතනදී ඔයා root access authorization එක ඕකේ දෙන්න ඕනේ. ඉතින් මෙතනට ආවට පස්සේ මෙතන තියෙනවා යටම ඔයාලට බලා ගන්න පුළුවන් system කියලා folder එකක්. ඉතින් මේ system folder එක ඇතුළට එන්න ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා preview app කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ preview app කියලා තියෙනවා. ඉතින් මේක ඇතුළට යන්න මේක ඇතුළට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඉරිතුන ඔබලා folder කියලා එකක් තියෙනවා. ඉතින් මේ folder කියන එකට ඔයා දෙන්න Drock Keymapper කියලා මේ විදිහට නමක්. ඊට පස්සේ මේක okay කියන බටන් එකට ක්ලික් කරන්න. හරි දැන් ඔයාලා ඉන්නේ මේ folder එක ඇතුලේ මෙන්න මේ one copy කියන එකට ක්ලික් කරලා මෙතනට මේ APK එක මෙන්න මේ විදිහට paste කරගන්න. ඉතින් paste කරගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ PC එක තව එකපාරක් restart කරගන්න එක. හරි ඔයාලා PC එක restart කරගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලා ආයෙත් අර මම දුන්න downloads folder එකට යන්න. ඉතින් මෙතන ඔයාලට දැන් බලා ගන්න පුළුවන් අපේ Keymapper එක install වෙලා තමයි තියෙන්නේ. ඉතින් ඔයාලා දැන් මේ files කියන එක උඩ click කරගෙන මේකත් copy කරගන්න. copy කරගෙන ඔයා ආයෙත් යන්න ඕනේ new window. ඊට පස්සේ ඔයා යන්න system root වලට. ඉතින් මේකේ තියෙනවා data කියලා folder එකක්. මේ data folder එක ඇතුළට යන්න. මේකේ තියෙනවා තවත් data කියලා folder එකක්. ඒක ඇතුළටත් යන්න. ඒක ඇතුළට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි ඔයාගේ Keymapper එකේ icon එකේ වැටිලා folder එකක්. මෙන්න මේක තමයි ඒ folder එක. ඉතින් මෙතනට එන්න. මෙතනට ඇවිල්ලා මෙන්න මේ paste කියන බටන් එක උඩ click කරලා මේ overwrite merge කියන option එකට දීලා මේක okay click කරගන්න.
හරි ඉතිං ඇත්තම කියනට මෙච්චරයි ඔයාට කරන්න තියෙන්නේ ඊට පස්සේ ඔයාලගේ PC එක අන්තිම වතාවට ඔයාලා රීස්ටාර්ට් කරගන්න මතක ඇතුව මේ රීස්ටාර්ට් කරන ස්ටෙප්ස් ටික නම් අනිවාර්යයෙන්ම කරන්න ඔයාලගේ ස්ටක් වෙන ගතිය ඒ වගේම හරියට සෙන්සිටිවිටි එක ෆික්ස් වෙන්නේ නැති ගතිය ෆික්ස් වෙනවා මේක හරියට රීස්ටාර්ට් කරගන්න ස්ටෙප්ස් හරියටම කරලා ඉතිං PC එක රීස්ටාර්ට් කරාට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මේ විදියට මේ ඇප් එක ඇතුළට යන්න ඇප් එක ඇතුළට ගිහිල්ලා ඔයාලට මේ ප්ලස් අයිකන් එක සිලෙක්ට් කරලා ඔයාලා යූස් කරන ගේම්ස් මේකට ඇටච් කරගැනීමේ හැකියාවක් තියෙනවා ඊට පස්සේ ඔයාලා කරන් තියෙන්නේ මේ ඕපන් බටන් එක උඩ ක්ලික් කරගන්න විතරයි ඔයාලට මේ විදිහට ගේම් හෙල්ප් එක උඩින් වැටෙනවා බලා ගන්න පුළුවන් ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඊට පස්සේ ඔයාලගේ කීමැපින්ග්ස් ටික මේකට ඇටච් කරගන්න ඉතින් ඔයාලට මතක ඇතුව බලන්න පුළුවන් මේ ප්ලස් අයිකන් එක සිලෙක්ට් කරාම මෙතන 4යි නම් තියෙන්නේ මේ විදිහට ඔප්ෂන්ස් ඔයාලගේ වැඩේ 100%ක් සාර්ථකයි ඉතින් 5ක් තියෙනවා නම් ඔයාලා ආයෙත් මේක try කරලා බලන්න මුල ඉඳන් ඉතින් මේ විදිහට තමයි ඔයාලගේ sensitivity එක fix කරගන්න ඉතින් ඔයාලට full key mapping video එකක් ඕන නම් අනිවාර්යයෙන්ම comment section එකේ comment එකක් දාන්න key mapping video එකක් ඕන කියලා අලුත් අනිවාර්යයෙන්ම ඒකත් මම ඉක්මනටම ගේන්න ඉතින් මොකද හිතන්නද video එක ගැන අනිවාර්යයෙන්ම comment section එකේ comment එකක් දාන්න ඒ වගේම ඔයාලගේ යාළුවන්ට බලන්නත් මේ video එක share කරන්න අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු ඔයාලට සුබ දවසක් ජය වේවා